විවිධ හේතු නිසා කැස්ස ඇති වෙන්න පුළුවන්. සැම් ප්‍රතික්ෂාව නිසා, පරිසරයේ ඇති දූවිලි හෝ කාබන් නිසා, අධික දුම්පානය නිසා කැස්ස ඇති වෙනවා. කැස්ස වර්ග දෙකක් තියෙනවා. සාමාන්‍ය කැස්ස සහ වියලි කැස්ස. සාමාන්‍ය කැස්ස ඇති වෙන්නේ ශ්වසන පද්ධතිය ආශ්‍රිත ශ්ලේෂ්මල නිසා. අපි සෙම කියලා කියන්නේ ඒවා. මේ කැස්සට නම් සෙමට ප්‍රතිකාර කරාම හොඳ වෙනවා. ඒත් වියලි කැස්ස මීට වඩා වෙනස් එකක්. මේ ඇති වෙන්නේ අසාත්මිකතාවයක් නිසා. පරිසරයේ දූවිලි දුම වැනි හේතු මේට බලපානවා. ඉතින් අපි මේ වීඩියෝවෙන් ඔයාලට කියලා දෙන සූදානම් වෙන්නේ වියලි කැස්සට කඩිනම් ප්‍රතිකාර ගැන. ඉතාම පහසු සරල ප්‍රතිකර්ම තුනක් අපි ඔයාලට විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි ප්‍රතිකර්මය සඳහා අපි භාවිතා කරන්නේ මී පැණි. මෙය වැඩිහිටියන්ට මෙන්ම කුඩා ළමුන්ට පවා සුදුසු ප්‍රතිකාරයක්. ඒත් අවුරුදු 2කට වඩා අඩු දරුවන්ට නම් මේ ප්‍රතිකාරය තරම් සුදුසු නැහැ. මේ ප්‍රතිකාරය ඉතාම සරලයි. දිනකට උපරිම වශයෙන් 3 වතාවක් මී පැණි මේස හැඳි එක බැගින් පානය කරන්න. ළමයින්ට නම් තේ හැඳි එකක් ඇති. දෙවන ප්‍රතිකර්මය තමයි ලුණු වතුර. අසාත්මිකතාවයකදී විශේෂයෙන් උගුර ආශ්‍රිත ප්‍රදේශයේ අසාත්මිකතාවයකදී මේ ලුණු වතුරෙන් උගුර සේදීම හොඳ ප්‍රතිකර්මයක් වෙනවා. හැබැයි මෙහිදී ලුණු කුඩු තේ හැන්දක් පිරිසිදු ලුණු වතුර අවුන්ස 8කට, ඒ කියන්නේ මිලිලීටර් 240කට දාලා හොඳින් දිය කරන්න ඕන වෙනවා. ඉන්පසු මේ මිශ්‍රණයෙන් තත්පර 15ක් පමණ උගුර සෝදන්න. සේදූ පසු ලුණු වතුර ගිලින්න එපා. ඉවත දමන්න. තුන්වන ප්‍රතිකර්මයට අපට අවශ්‍ය වෙන්නේ වියලි ගම්මිරිස් කුඩු තේ හැන්දක්, මී පැණි තේ හැන්දක් සහ උණු වතුර අවුන්ස 8ක්. කෝපයකට ගම්මිරිස් කුඩු සහ මී පැණි දමා උණු වතුර දමන්න. මී පැණි සහ ගම්මිරිස් කුඩු හොඳින් වතුරේ පැතිරෙන තෙක් අවලම් කරන්න. ඉන්පසු මෙය එකවර පානය කරන්න. දිනකට 2 වතාවක් පමණ මේ ප්‍රතිකර්මය කරන්න. ඉතින් අපි අදට ඔබෙන් සමුගන්නවා. ඔබට සුවබර දිවියක්. ඒ වගේම මේ වැදගත් දේවල් හැමදාම දැනගන්න, හැමදාම අපිත් එක්ක ඉන්න අපව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.